මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ ලබු ආරේනේ. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් බලමු රසවත් ලබු ව්‍යංජනයක් හදාගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අවශ්‍ය දේවල් තමයි මෙතන තියෙන්නේ. මුලින්ම ලබු ගෙඩිය අරගෙන මේ ආකාරයට පොත්ත ඉවත් කරලා සිහින් කැබලි වලට කපා ගන්න. ඊළඟට කුඩා කැබලි වලට කපාගත් ලබු ටික වාජනයකට දමා ගන්න. දැන් තප්කාලි ගෙඩියක් පමණ කුඩා කැබලි වලට කපා මෙයට එකතු කරන්න. ඊළඟට ලුණු එකතු කරගන්න. අම්මිරිස් කලල් දෙකක් පමණ සිහින්ව කපා එකතු කරන්න. ඊළඟට කරපිංචා ඒ වගේම කුරුඳු පොතු එකතු කරගන්න. හොඳයි. එහෙනම් ඊළඟට කහ කුඩු එකතු කරන්න. කහ කුඩු එකතු කරාට පස්සේ තුන පහ කුඩු එකතු කරන්න. ඊළඟට උළුහල් හැන්දක් පමණ එකතු කරගන්න. දැන් මිරිස් කුඩු එකතු කරන්න. අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මේ සියලු දේවල් එකතු කරාට පස්සේ හොඳින් කලවම් කරගන්න. ඊළඟට පොල් ටික හොඳින් අනලා මිටිකිරි ටික වෙන් කරලා තබා ගන්න. ඊළඟට දියකිරි ටික ලබ්බු එකට එකතු කරලා ලිපේ තියලා පියනකින් වහලා විනාඩි 15ක් පමණ තැම්බෙන්න තියන්න. ලබු කෑලි හොඳින් තැම්බුණාට පස්සේ අපි වෙන් කරලා තියාගත්ත මිටිකිරි මෙයට එකතු කරලා හොඳින් කලවම් කරන්න.
ඊට පස්සේ කිරි හොඳින් පැසෙන තුරු විනාඩි 10ක් පමණ පිසගන්න. හොඳයි. දැන් අපි ලබු ව්‍යංජනය හදලා ඉවරයි. ඔයාලත් මේ විදිහට ලබු ව්‍යංජනයක් හදලා රස බලලා කොහොමද රස කියලා පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාමට අපිට ගොඩාක් උපකාරී වෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් අපව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.